Sir, Oh putih, enak nih itu mau apa? enak mas. Sir, Hari putih pada takshni ka gatel luak mati velatien nih hari. Tapi apa tak pernah kehidupan aku malam ya lu join nih neka. Hari, hari ya bi? Sir, oh putih. Sir, iya tiupnya ke sir, demi rey hati ganteng nih sir. Oh putih, emang hati mata aku lihat. Mama. Oh. අනේ සර් ටියුට් එක ගන්න බැරි වුණා. එහෙමද? හා හරි. අපි ටියුට් වැඩක් කරමු එහෙනම්. සර් මම ටියුට් එක ගත්තා. මම ටියුට් එක ගත්තා. ආයිබෝවන් සර්. ඒක කරා. ආයිබෝවන් සර්. සර් සර්. මම ආයිබෝවන් අපි එකපාර ආයිබෝවන් කියමු. ටික වෙලාවක් බලමු විනාඩියක් බලමු තව යාළුවෝ ටික ජොයින් වෙනකන්. හරි ඊට පස්සේ අද යන්න තියෙනවා ලස්සනම ලස්සනම මාතෘකාවකට. Karena beri bela tiennya orang yang memang cute ke, cipta kiting dan ada lihat agen waktu yang muapi hari. Oh betul. Ada puluhan desa hari se cute ke dan se poda bela se dan se. Apo? Karena jangan sih dah valen ni kata memukine ke ni kata memukine paper ini desa. Oh putih, oh, minimal putih, minimal dawasti ke. Putih-putih gatel uti kat tipu daripada ini light kat ini mana kelak keragangan na maru i classes hatte kat apa cute. Itu ni ekat teka cutak me me. Kadang hari mama kat sete kat cutak kata keragangan na. Apa tu me? Balum ko mampu di dek balalahalak iya na. Hari. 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 Api minimal keramu eda. Right. Api eda patang kamu jalu uti kat join me neka. Right. Hari. Enang ayu bawaan silam di nata daru ini subuh sambil. Ayu bawaan sir. Ayu bawaan sir. Ting mana mihemai kata anda? Api deh. Ayu bawaan sir. Ayu bawaan, ayu bawaan. Right. Api daru ini me beti ada dekak keramat mata kaya dekak ni me. Sir, ada paper ni ada kerana? Apa tu? Ada tiutte kan ada kerana? Ada tiutte kilang sati paper ekadanya apa ya? Paper ekana meme. Sekolah paper ekadanya kilang sati ya? Island College ke paper ekadanya apa? Antim sati. Hari. Ada tiutte kan ada sir kerana? Oh, ada tiutte ke kerana? Mama dikeluar. Ada kodi, untuk lastnya matru kala waktu ini. Me. Hari. Eka teka me. Cuti daya kia nanti ya nama. Eta mai. Right, mevel dia api. Ibarat kerela tiennya mana daruane. Godak ibarat kerela tienn. Entram kiri otte mana kia ibarat kerela tienn ada mevel. Mata kata kata hari. Padan se tuna? Anna hari. Padan tuna ibarat kerela tienn. Nee dah api class kena api padan tuna ibarat kerela. Ekak tamai. Volleyball part ibarat kerela. Ite pasce. Adrela bahu surak cipta bimut ibarat kerela. Nah, depan ini part mati berakar. Jadi, saya apa? Hatta ini part tamam mereka. Nanti, yang part mereka poten nama mereka kini ini part. Poten tuan ini part. Nih, poten ini tuan. Biasa. Sekarang nanti yang ni. Hari. Right. Yang lain, ada apa? Patanggamu. Laban sakti mampu paper kat dana. Paper kat sekolah paper kat dana. Ayah wasser tuan ni baru bahagi paper kat tamai dana. Laban. Laban sakti. Itu kita. Eka mana laporan satu hari kali ini dah enam paper eka, ini paper. Unda itu uttara liela, ready when na ini passe apa terpuluang, ini paper eka cakaran exam eka kali. Ini passe highlighting college juga masuk ke pariksan itu, nanti mesti satu. Right, enang api passe itu, tapi yang right, enang deng, wede kata kara. Mandang duty. Belak kerno. Awasta wak denda puluang mata. Lasan ada kavi kian ada peluang lain ada grup pegi. Mata peluang sah. Ah hari, jana kavi kian ada peluang tak? Peluang sah, jana kavi dana. Okey nih hari, hari. Dana kene kini ada dana alu ek. Dana putek kari dua kari ini ada.
දන්න දුවෙක් හරි පුතෙක් හරි ඉන්නවද? ඇහෙනවද මාව? දැන් ඉතින් කසාය බීපු ගොළුව වගේ තමයි කට්ටියම. ගොළුවන් කසාය බීපුහාමත් කතා කරගන්න බැහැලු. දැන් ඒ වගේ තමයි මට හිතෙන්නේ පෙළ වෙලා තියෙන්නේ දැන් නම් කාටවත් දැන් ආ ඔය තියෙන ඉලක්ෂ නේද ජනකවි පොතක් හොයාගෙන. ආ වෙරි ගුඩ්. ආ එතකොට මේ මේ ඉතින් මම දැන් ජොයින් උනේ. ජනකවි කියන්න ගියපුවාම කවුරුත් සද්ද නැහැ. ජන හරි මෙහෙම කියමු. ජන ක්‍රීඩාවක තියෙන ජනකවියක්වත් මතක නැද්ද කාටවත්? දැන් මංගාව තියෙන ඔය ඔක්කොම මං කියන එක හරි නැහැ නේ ඒකයි. මම මේ කාට හරි කියන්න කියන්නේ ක්ලාස් එක පටන් ගන්න කලින්. කො බලන්න. අවස්ථාව දීලා තියෙන්නේ. ගන්න පුළුවන් අවස්ථාව. මට මතක හැටියට සර් හොඳ වැඩ. මතකද නේ නේ සර්. ඈ? පුළුවන්ද පුතේ? මතකද නේ නේ. ඕ ඕකලේ ලේඩි. හරි. ඔලින් දැක්කේ. හරි එහෙනම් වීඩියෝ එක බලමු. හ්ම්? රයිට්. වෙන කරන්න දෙයක් නැහැ. රයිට්. එහෙනම් වීඩියෝ එකක් බලමු. වීඩියෝ එක බලලා ඊට පස්සේ අපි එමු පාඩමට. ආ ඔන්න බලන්න ඔලින්ද කෙලියක් තියෙනවා එතන නේද පුතේ? රයිට්. ඕකේ. හරි එහෙනම් දැන් මම යන්නේ ෂෙයා කරන්න වීඩියෝ එකක්. අපි බලමු වීඩියෝ එක බලලා ඊට පස්සේ අපි එමු පාඩමට. රයිට්. රයිට් නම මම ෂෙයා කරන්න යන්නේ චුට්ටක්. එනවා මම ඔන්න ආපහු රෙකෝඩින් ඔන් කරා නැත්නම් ස්ටාර්ට් කරා. හරි දැක්කද? රයිට් අද පාඩම සංවාදයක් එක්කන පාඩමක් ලියා ගනිමින් එතකොට මේ වගේ වීඩියෝ ටිකක් බලල් බල ජන කවි කිය කිය වෙන වැඩ. හරි බැලුවද ඒ ජන ක්‍රීඩාව? ඒකේ නම මොකක්ද? එතකොට ඔයාලට මොකද්ද ඔයක දැනෙද්දී ජන ක්‍රීඩාවේ දැන් ඔයා ඇත්තම හිතන්නේ දැන් ඔයා ඔය ජන ක්‍රීඩාව කරන තැන හිටියා හිටපු කෙනෙක්. හරි. ඔයා ඔය ජන ක්‍රීඩාව කරන හිටපු කෙනෙක් නා. ඔයා මේ දෙයක්ද හිතන්නේ? සතුටක්ද දුකක්ද හිතන්නේ? අංක 1. සතුටක්. ඔයා ඔය ජන ක්‍රීඩාව කරා නම් ඔයාටත් ලස්සනට නටන්න වෙනවද නැද්ද? නටන්න වෙනවා. ලස්සනට ජන කවිය කියන්න වෙනවද නැද්ද? ප්‍රධාන කාරණ කොටස් දෙකක් හිටියා. ඒ තමයි ප්‍රශ්න අහන කට්ටියකුයි දැන් මතක් වෙන්න ඕනේ. උත්තර දෙන කට්ටියකුයි හිටියා. ප්‍රශ්න අහනවා උත්තර දෙනවා. එතකොට වැඩේ ගිය කොහොමද? සංවාදයක් විදිහටද ගියේ නැත්නම් සංවාදයක් නොවන විදිහටද ගියේ? සංවාදයක් විදිහට ගියා. ඊට පස්සේ ප්‍රශ්න ඇහුවා, උත්තර දුන්නා, ඉවුරලා කියනවා නේද? කොහොම හරි එන්න මං කොච්චි කොටන්නම් කියනවා, වදින්නම් කියනවා නේද? අපේ අම්මේ කියනවා දෙනවා නෑ එන්නේ නැහැ. එතකොට ඔය ජන ක්‍රීඩාවත් එක කවුරු හරි වැඩි හිටියෝ හිටියද? ළමයිද හිටියේ? තරුණ අයද හිටියේ? ළමයි හිටියා. මොන ළමයිද හිටියේ? ගැහැණු ළමයි, පිරිමි ළමයි ඔක්කොම හිටියා. එහෙනම් ඒ ජන ක්‍රීඩාවත් එක්ක ගැහැණු පිරිමි ඔක්කොම එකතු වෙලා හිටියා. ඔව් නේද? මං කියන්නේ නැති නේද? ඔව් සර්. සරලද නැද්ද? ඔය පද ටික පාඩම් කරගන්න බැයිද හැමෝටම මහන්සි වුණා? පුළුවන් සර්. සරල නැද්ද? පුළුවන් සර්. යාළුවොත් එක්ක යාළුවොත් එක්ක ඔය ජන ක්‍රීඩාවක් කරද්දී එකමුතු බවක් වැඩි වෙන්නේ නැද්ද? වැඩි වෙනවා සර්.
වැඩි වෙනවා. හරි. එහෙනම් ඔන්න ඔය දේවල් එකතු කරගෙන තමයි දරුවනේ මේ පාඩම නිර්මාණය වෙන්නේ. නම් අවශ්‍ය කරන්නම් දරුවනේ පාඩම. අද අපි යනවා අපේ මේ අවුරුද්දේ වාරයට තියෙන පාඩම් 7යි මේ 7න් 4 වෙනි පාඩම දරුවනේ. ඒ තමයි ජන ක්‍රීඩා කියන පාඩම. රයිට්. එහෙනම් මම ෂෙයා කරන්නම්. මට කියන්නක මොකද්ද ජන ක්‍රීඩාවක් කියන්නේ කියලා. ජන ක්‍රීඩාව. මොකද්ද පුතේ? මොකද්ද ජන ක්‍රීඩාවක් කියන්නේ? දැන් දන්න ඔයාලා. දැක් බැලුවා. මොකද්ද ජන ක්‍රීඩාවක් කියන්නේ? ජන ක්‍රීඩාවක් කියන්නේ මොකක් හරි උපදේශයක් මුල් කරගෙන පදනම් කරගෙන ඉදිරිපත් කරන නිර්මාණයකට. එහෙම කියන්නත් පුළුවන්. තව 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 විනෝද ඔව් විනෝදයක් ලබන්න සමූහිකව කරන ජන සාමූහික විනෝදයක් වින්දනයක් ලබන්නත් පුළුවන් හරි මෙන්න මෙහෙම කතන්දරයක් තමයි පුතේ ඉන්නේ හරි දැන් අද මේක හරි දිසේ කාර් දිනවද එළුවෝ ලලලලලල මේක හරි ඉස්ස සංවාදයක් මුල් කරගෙන කරන නිර්වාත්න නිර්මාණාත්මක පුතේ ඔය තව දේවල් එකතු වෙමු නේද හා මෙන්න බලන්න ඇත්තම කතාව බැලුවොත් පුතේ ජන ක්‍රීඩා කියන්නේ මෙන්න මෙහෙමයි ජන ක්‍රීඩා යනු මිනිසාගේ වින්දන රස විඳින්න බලන්න පහදි නිකන් ඇස් අහකට ගන්න බෑ කන අහකට ගන්න බෑ ඒ තරම් නිකන් අපි නිකන් කාන්දමකට අහුනා වගේ නේද එහෙනම් ජන ක්‍රීඩා යනු නිකන් ලියමු පුතේ අනුමාත්‍රිකාව ජන ක්‍රීඩා කියලා ලියාගමු කියුට් එක නැති දරුවෝ පැන්සල් අක් අරගෙන හරි පෑනක් අරගෙන වෙනම ලියාගමු ජන ක්‍රීඩා කියලා කියුට් එක නැති දරුවෝ කීට් එක තියෙන කට්ටිය කියුට් එක ලියාගෙන යන ජන ක්‍රීඩා යනු මිනිසාගේ වින්දනය හා විනෝදයේ පිණිස මිනිසාගේ වින්දනය හා විනෝදයේ පිණිස වින්දනය හා විනෝදයේ පිණිස නිර්මාණය වූ ක්‍රීඩා මිනිසාගේ වින්දනය හා විනෝදය පිණිස විනෝදය පිණිස නිර්මාණය වූ ක්‍රීඩා විනෝදය පිණිස නිර්මාණය වූ ක්‍රීඩා පිණිස නිර්මාණය වූ ක්‍රීඩාය පිණිස නිර්මාණය වූ ක්‍රීඩාය එහෙනම් ඔවට තමයි අපි කියන්නේ ජන ක්‍රීඩා කියලා මිනිසාගේ වින්දනය හා විනෝදයේ පිණිස නිර්මාණය වූ ක්‍රීඩා නිර්මාණය වූ ක්‍රීඩාය මිනිසාගේ වින්දනය හා විනෝදයේ පිණිස නිර්මාණය වූ ක්‍රීඩාය හරි එහෙනම් මෙතන හයිලයිට් වෙන්න ඕනි කරුණු දෙකක් තියෙනවා. වින්දනය හා විනෝද. Very good. දැක්කනේ. එකක් තමයි වින්දනය. අනිත් එක නම් තමයි මොකද්ද? විනෝදය. විනෝදය. ඇත්තටම අපිට විනෝදයක් හම්බුණා දේව බලලා අර කොටියගේ බලලා එළුවා නිකන් මෙහෙම මෙහෙම කර කර එනම් අහිංසක එළුවෙක් නේද එළුවා නා අහනේ හරිම අහිංසක එළුවෙක් කොටියා නම් එහෙම හයිලයිට් එක නම් හැබැයි දුක හිතෙන එකක් උනේ ඒකනේ දුක හිතෙන විදිහට එළුවා රඟපෑවේ හැබැයි අපිට ඇත්තටම වින්දනයක් විනෝදයක් ලැබුණද දරුවනේ ලැබුණා ඔව් සර් ලැබුණා මේ එහෙනම් මේ ලියලා තියෙන්නේ බොරුණෙම් කියලා තියෙන්නේ බොරුණෙමේ නේද නෑ සර් ඇත්ත හරි ඇත්ත හරි එහෙනම් අපි දැන් බලාගෙන යමු හරි ඊළඟ කාරණය
ජනක්‍රීඩා නිර්මාණය වීම සඳහා බලපා ඇති සාධක හා මේ බලන්න ඊළඟ කාරණේ පුතේ ජනක්‍රීඩා සඳහා නිර්මාණය වීම සඳහා බලපා ඇති සාධක ඒ කියන්නේ ඈත අතීතය කියන එක ගත්තහම දරුවනේ ගමක වෙන්න පුළුවන් එහෙම නැත්නම් මොනවා හරි තැනක වෙන්න පුළුවන් ස්ථානික වෙන්න පුළුවන් මොනවාම හරි දෙයක් කරද්දි උදාහරණයක් විදිහට වගා කටයුත්තක් කරද්දි ඒ කියන්නේ ඇපිල්ල නැත්නම් ගොයා සිටවීම හරිද එහෙම නැත්නම් ඊට පස්සේ ඔන්න ඔය වගේ එහෙම නැත්නම් තව ආගමන ආගමනුකූලව එකපොර පොල් ගැසීමක් වෙන්න පුළුවන් ආගමනුකූලව එහෙම නැත්නම් ඊට පස්සේ අන්‍යදීමක් වෙන්න පුළුවන් ඊට පස්සේ අලුත් අවුරුදු කාලේට පංච දැමීමක් වෙන්න පුළුවන් ඔලිඳ කෙලියක් වෙන්න පුළුවන් එහෙම නැත්නම් ඔන්චිල්ලා පැදීමක් වෙන්නත් පුළුවන් ඔන්න ඔය වගේ වෙලාවට මිනිස්සු අතින් නිර්මාණයේ වෙච්ච හැබැයි කවුද මේක නිර්මාණය කරේ කියලා දක්නට නොලැබෙන ක්‍රීඩා තමයි දරුවනේ අපි කියන්නේ ජන ක්‍රීඩා කියලා. ඒකට මේ වගේ කතෘ කෙනෙක් නැහැ. කතෘ කෙනෙක් අපිට හොයාගන්න බැහැ. කතෘ නැහැ. කතෘ කෙනෙක් නැහැ. හැබැයි මේ නිර්මාණය වෙන්න බලපාලා තියෙනවා නමුත් කාරණා කිහිපයක්. එකක් තමයි ආගමික පසුබිම. රයිට්. එහෙනම් ජන ක්‍රීඩා නිර්මාණය සඳහා බලපෑ සාධක වලින් එකක් තමයි පුතේ ආගමික පසුබිම. එකක් තමයි ආගමික පසුබිම. ආගමික පසුබිම මත ඔන්න නිර්මාණය වෙලා තියෙනවා ජන ක්‍රීඩා. උදාහරණයක් විදිහට පොරපොල් ගැසීම. ආගමික පසුබිම. උඩුපිල සහ යටිපිල කියලා පිල් දෙකක් හදාගෙන දෙවියන්ගෙන් ආශිර්වාද ලබාගෙන පහන් පැලක් නැත්තම් ගොක්කළු ගොක්කතු වලින් හදපු නේද? පහන් පැලක් නිර්මාණය කරගෙන ඒකට වතාවත් කරගෙන ක්‍රීඩකයෝ පැහැදීමෙන් කරන දෙයක් අපි කියනවා එතකොට පොරපොල් ගැසීම ඒක ආගමික පසුබිමක් හිතෙන්න තියෙනවා රයිට් ඊළඟ කාරණිය තමයි සමාජ පසුබිම දෙවෙනි එක සමාජ පසුබිම නම් බලපෑති තව සාධකයක් තමයි ප්‍රති සමාජ පසුබිම බලපානවා මිනිස්සුන්ගේ ඉන්න සමාජ තත්ත්වේ නැත්තම් සමාජයේ මිනිස්සු කරන දේවල් එක්ක අන්නේ සමාජ පසුබිම බලපානවා තව එකක් තමයි සමාජ පසුබිම සමාජ පසුබිම. ඒකට උදාහරණයක් තමයි ඔය ඔලිඳ කෙලිය වාගේ දේවල් ඈත අතීතයේ කොහෙද පැවතිලා තියෙන්නේ? බංගලාදේශේ. තියෙන්නේ? බංගලාදේශේ. ඈ? බංගලාදේශේ. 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 බංගලාදේශේද? හරි නෑ ලංකාවේ පුතේ යම් කිසි ප්‍රභූ පැලැන්තියකට නැත්නම් සමාජ පසුබිම කියන්නේ අන්න ඒකයි යම් කිසි පිරිසක් තමයි කරේ මොනවද ඔය ඔලිඳ වගේ දේවල් මුලින් මුලින් කරේ ඊට පස්සේ තමයි නිර්මාණය කරලා ඒක නොදැනෙන්නේ අදවාසල ආශ්‍රිතව තමයි දරුවනේ මූලික වශයෙන් පැවතුනේ ඉස්සර වෙලාවම සමාජ පසුබිම කිව්ව එකයි සාමාන්‍ය ජනයාට එහෙම තිබ්බේ නෑ මේක කරන්න. ඒතකොට දැන් ඊට පසුව තමයි අනිත් මිනිස්සුන් අතරත් මේක ප්‍රචලිත වෙලා ගිය ඔලිඳ පෝරුව ඔලිඳ ඔලිඳ ඇඳීම කරේ ගොඩක් වෙලාට අන්නේ වගේ රජවාසල නැත්නම් ප්‍රභූ පැලැන්ති පිටිස් තමයි. අන්න සමාජ පසුබිම. දැන් උදාහරණයක් විදිහට ලංකාවේ දැනත් තියෙන චෙස් ක්‍රීඩාව කියලා එකක් දන්නවද චෙස් ක්‍රීඩාව? දන්නවද? ඒතකොට චෙස් ක්‍රීඩාව කියන්නේ කලින් තිබ්බේ අතරයද ප්‍රජවරු තමයි මේ සඳහා මුල් වෙලා කටයුතු කරේ. අන්න ඒ වාගේ ඔය ජන ක්‍රීඩා නිර්මාණය වෙන්න ආගමික පසුබිමක් වගේම සමාජ පසුබිමකුත් බලපෑ. උදාහරණයක් විදිහට ඔලිඳ කෙලිය වගේ. අන්න සමාජයේ යම්කිසි පැලැන්ති යම්කිසි පිරිස. ඒ කියන්නේ සමාජයේ යම්කිසි පිරිසක් තමයි මුලින් මේක වටා එකතු වෙලා කරේ. එහෙනම් ඔන්න සමාජ පසුබිම. ඊළඟ එකට දරුවනේ සංස්කෘතික පසුබිම. එහෙනම් ඔන්න ඊළඟ බලපා සාධකය සංස්කෘතික සාධක. සංස්කෘතික සංස්කෘතියත් එක්කලා මේ ඔලිඳ කෙලිය ඒක සමාජ පසුබිමකට එන්නේ ඒ කියන්නේ මොන කට්ටියද මුලින්ම පාවිච්චි කළේ ඒක? ඒ කියන්නේ පුතේ ගොඩක් කාලවට දැන් රජපෞල් වල තිබිලා තියෙනවා නේද? රජවාසල වල අතර ප්‍රභූ කැලැන්තිය අතර අන්න ඒ වගේ ඉඳ තමයි සමාජ පසුබිමක් කියලා අපිට ගන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ සමාජයේ තිබ්බ එක එක ස්තර දැන් හිතන්නකෝ. උදාහරණයක් රාජ්‍යරෝ ඉන්නවා, ඇමතිවරෝ ඉන්නවා, සාමාන්‍ය කට්ටිය ඉන්නවා. සාමාන්‍ය පුරවැසියනන් ඒ වගේ එක එක කණ්ඩායම් අතර තියෙන ක්‍රීඩා. ඒතොර එක එක කණ්ඩායම් අතර එක එක ක්‍රීඩා නිර්මාණය වෙනවා.
අන්න එක එක සමාජයේ තියෙන ස්තර නැත්තම් එක එක කොටස් අතර අන්න ඒ වගේ විවිධ වූ ක්‍රීඩා නිර්මාණ ඒක ගන්න පුළුවන් right එහෙනම් සංස්කෘතික පසුබිම ඒ තමයි ආර්ථික පසුබිම එහෙනම් අපේ සංස්කෘතියත් එක්ක අපේ සිංහල සමාජයත් එක්ක යන යන ක්‍රීඩා තියෙනවා ඒකට ආර්ථික පසුබිම ආර්ථික පසුබිම ඒ කියන්නේ ආර්ථික පසුබිම කියන්නේ අපේ ආර්ථිකය වෙනුවෙන් අපි කරන වැඩත් එක්කලා උදාහරණයක් විදිහට ගොයම් කවි නේද අන්නේ වාගේ දේවල් අපේ ආර්ථික පසුබිමත් එක්කලා උදාහරණ විදිහට ගන්න පුළුවන්. එහෙනම් ඔන්න ඔය කියන ප්‍රධාන සාධක හතරෙන් තමයි ජන ක්‍රීඩා නිර්මාණය වෙලා තියෙන්නේ. මොකක් හරි ජන ක්‍රීඩාවක් නිර්මාණය වෙලා තියෙනවා නම් ඒක ඔන්න ඔය කාරණා හතරෙන් කොහේ හරි තැනක තියෙනවා. ඒක තමයි කියන්න ඕනේ. ආගමික පසුබිම, සමාජ පසුබිම, සංස්කෘතික පසුබිම, ආර්ථික පසුබිම ඔන්න ඔය කියන්නේ පසුබිම හතරෙන් යටතේ තමයි අපට එන්නේ මෙන්න මේ ජන ක්‍රීඩා කියන කොටස. ඊළඟ කාරණේ තමයි පුතේ ඔය ජන ක්‍රීඩාවක් ප්‍රදේශයෙන් ප්‍රදේශයට පැත්තෙන් පැත්තට වෙනස්. එතකොට ඔයාලගේ අපේ වැඩිහිටියෝ දන්න ජන ක්‍රීඩාව ජන කවිය නෙමෙයි අපිට එද්දී ඇවිල්ලා තියෙන. සමහරට ඒකේ ඒ ජන ක්‍රීඩාවේ පුංචි පුංචි වෙනස්කම් වෙලා. ජන කවිය පුංචි පුංචි වෙනස්කම් වෙලා. එතකොට මේක තමයි හරිම කවිය කියලා කාටවත් කියන්න බෑ. මොකද අපි කවුරුත් දන්නේ නැහැ කතුරු කෙනෙක් ලියපු එකක් නැහැ. පොතේ පතේ ලියවිලා තියෙන කවුරු හරි ලියපු කෙනෙක්. එතකොට කතුරු කෙනෙක් හරියට මිටියනම් අන්න හරියි කියලා කියන්න පුළුවන්. නමුත් මුඛ පරම්පරාවෙන් පැවතීම මත නැත්තම් කෙනෙක්ගෙන් කෙනෙකුට මේක සම්ප්‍රේෂණය වෙලා නැත්තම් ගිනිහිල්ලා තිබීම මත අපිට කියන්න බෑ හරියට මේක වැරදි කියලා. මේක හරියි කියන්නත් බෑ. ඒ නිසා අපේ ප්‍රාදේශීය මට්ටමින් එහෙම නැත්නම් ප්‍රදේශයෙන් ප්‍රදේශයට වගේ අපට හදා ගන්න පුළුවන්. right. එහෙනම් අපි යනවා ඊළඟ කාරණයට. ජන ක්‍රීඩාවල අවශ්‍යතාවය මොකක්ද කියලා බලන්න. ජන ක්‍රීඩා නිර්මාණය සඳහා බලපෑති සාධක ටිකක් අපි තමයි දොන්න බැලුවේ. ඊළඟට ඇයි අවශ්‍යතාවය? මොකක්ින්දද? මොනවටද ඕනේ වුනේ? අන්න ඒ වගේ කාරණා ටිකක් ගැන අපි කතා කරන්න යනවා. එහෙනම් ජන ක්‍රීඩාවල අවශ්‍යතාවය කියන කොටස. හරි. එහෙනම් අපි යමු ඊළඟට ජන ක්‍රීඩාවල අවශ්‍යතාවය කියන්නේ මොකක්ද කියන එක බලන්න. right. එහෙනම් කරුණු පහක් තියෙනවා අපිට ලියන්න. right. අදත් අපි ලියාගමු. ඇයි මේ ජන ක්‍රීඩා ඕන වුණේ අපට? right. ඇත්තටම මේ දේවල් බලද්දී දරුවනේ අපට ආසාවක් හිතෙන්නේ නැද්ද කියලා හිතන්නකො. ඇත්තටම ආසාවක් නැද්ද? අපටත් මේ දේවල් ඇත්තටම අපට මේ දේවල් කරන්න යාළුවෙක් එක්ක ආසාවක් නැද්ද තියෙනවා. හැබැයි අපට තියෙන සමහර තියෙන වෙලාව තියෙන ගැටලු නැත්තම් යාළුවෝ හොයාගන්න බැරි. අන්න ඒ ක්‍රම ඒව මත මෙන්න මේ වගේ දේවල් අපි අතින් දුරස් වෙමින් පවතිනවා. අපිට ජන ක්‍රීඩාවල අවශ්‍යතාව කියද්දී විවිධ කරුණු ගොඩාක් ඇති වෙනවා. ඒ අතරින් ජාතික ආලය කියන එක ප්‍රමුඛයි. එහෙනම් පළවෙනි එක අපි ලියමු. ජාතික ආලය. ජාතික ආලය වැඩි වීම. නැත්නම් ජාතික ආලය වැඩි වීම. අපේ දේවල් අපේ ක්‍රීඩා නේද? නම් ජාතික ආලය වැඩි වීමට ඔන්න ජන ක්‍රීඩාවල අවස්ථාව එකක් තමයි ජාතික ආලය වැඩි වෙන. ජාතික ආලය වැඩි වීම. ඔන්න ජාතික ආලය වැඩි වීමට අපට ජන ක්‍රීඩා ඕන. නේද? වෙන කොහෙවත් මේ මේ අනිත් රටවල් වලත් ඇති. හැබැයි අපේ ජන ක්‍රීඩා ඉතාමත්ම ලස්සන ඉතාමත්ම අහගෙන ඉන්න ආස විදිහට සිද්ධ වෙනවා. right. ඒ නිසා වැදගත්. එහෙනම් එකක් තමයි ජාති කාලය මානසික ආතතිය නිවීමට පුළුවන් නේද? ඔව් පුතේ එහෙමත් ති පුළුවන්. ඊළඟට එහෙමත් පුළුවන්. ඊළඟට පුතේ ජාතික දේ අගය කිරීමට ඔයාලගේ මේ ජන ක්‍රීඩා ටික ගිලිහිලා ගියොත් එම් ඉදිරි પરම්පරාවකට ජාතික දේවල් අගය කිරීමට ජාතික දේ අගය කිරීම.
ජාතික දේ අගය කිරීම. ඒ දේවල් අගය කරන්න පුළුවන් අපට. ඔයාලගේ මේ දේවල් ගිලිහිලා ගියොත් එහෙම අන්න මොකද වෙන්නේ? වෙන මොනවත් වෙන්නේ නැහැ. ඔයාලට ඉදිරි පරම්පරාවකට මේ දේවල් නැති වෙයි බලා ගන්නයි. ඊළඟ කාරණේ තමයි ජාතික දේ ආරක්ෂා කිරීමට. අගය කරන්න ලැබි ජාතික දේ ආරක්ෂා කිරීම. ජාතික දේවල්. ඒකනේ කෞතුකාගාර තියෙන දරුවනේ. කෞතුකාගාර තියෙන්නේ පරණ දේවල් ආරක්ෂා කරලා තියාගන්න. ඒ වාගේ ජන ක්‍රීඩා කියන එකත් ආරක්ෂා කරන්න නම් අපි ජන ක්‍රීඩා කරන්නට ඕනි, ජන ක්‍රීඩාවල යෙදෙන්නට ඕනි, ඒ වගේ තියෙන වින්දනය ලබන්නට ඕනි, කවි ටික පාඩම් තියෙන්නට ඕනි, සෙල්ලම කරන හැටි කොහොමද කියලා අපි දැනගන්නට ඕනි, ඒ වගේ කරන්නට ඕනි. හැබැයි ඉතින් මමත් නොදන්න මේකේ තියෙන ඇතම් ජන ක්‍රීඩා තියෙනවා. මම දන්නේ නැති ඒවා තියෙනවා. ඉතින් කරන්න දෙයක් නැහැ ඒක. අපි දන්නේ නැහැ. අපිට පොතකින් පතින්වත් සමහරලාට හොයාගන්න බැරි අවස්ථාවක් තියෙනවා. නමට විතරක් තුන්වෙනි එක කියන්නකෝ ආය. අපද? තුන්වෙනි එක. ජාතික දේ ආරක්ෂා කිරීමට. Right. මම එහෙම කියන්න තමා දැම්මේ. සර් ජාතික ආලය කියන්නේ මොකද්ද? ඒ කියන්නේ අපි රටට තියෙන ආදරය පුතේ අපේ මේ අපේ කමිට තියෙන ආදරය ආලය. ඒ කියන්නේ අපි කැමැත්ත දැන් හිතන්නකෝ මේ මේ අපේ රට ගැන තියෙන අපේ රටේට කවුරු හරි බයිනවා නම් අපට කැක්කුමක් ඇති වෙනවා. අන්න ඒක ජාතික ආලය. නේද? අපේ රට ඇවිල්ලා කවුරු හරි වෙන දේවල් කරන්න හදද්දී අපට ඒගොල්ලොත් එක තරහක් වගේ හිතෙනවා. අන්න ඒක ඒකෙන් කියන්නේ මොකද්ද? ඒ ඇති වෙන්නේ අපේ රටට ආදරේ නිසා. අන්න ඒ වගේ අපි රටට කරන ආදරේ තමයි අපේ ජාති කාලය කියන්නේ. තේරුණාද? ওই දේවල් වලට කරන හා රයිට්. ඊළඟට පුතේ ජාතික හැඟීම් දැනවීමට. ජාතික හැඟීම් දැනවීමට. ඒ කියන්නේ අපේ මිනිස්සුන්ගේ තියෙන හැඟීම්. නේද? අපේ ජාතියේ මිනිස්සු සිංහල ජාතියේ මිනිස්සුන්ගේ තියෙන හැඟීම්. ජාතික හැඟීම් දැනවීමට. ජාතික හැඟීම් දැනවීමට. තව අපිට ලියන්න පුළුවන් පොතේ වින්දනයක් ලැබීමට. නේද? වින්දනයක් ලැබීමට. වින්දනයක් ලැබීමට. සර් බොඳ වෙලා වගේ පේන්නේ. බොරු සර් හොඳට පේනවා. හොඳට පේනවා සර්. නම් බොඳ වෙන්න විදියක් නෑ. එදාර ඩේටා කනෙක්ෂන් එකේ ඇකැත්තුවක් තිබිලා තියෙන්නේ. දැන් පේනවා සර් හොඳට. ආ හරි. වින්දනයක් ලැබීම. වින්දනයක් ලැබීමට ඕන ජන ක්‍රීඩාවල අවශ්‍යතාවය. වින්දනයක් විනෝදයක් ලැබීමට. හරි. Right. Right. එන ජන කවියක් බලන්න යන්න. හා. එන මෙන්න ජන ක්‍රීඩා මෙන්න මේ ජන ක්‍රීඩා වල අවශ්‍යතාවය තියෙනවා. ඒ කියන්නේ ජාති කාලයේ වැඩිවීමට මේ දේවල් කරද්දී අනේ කොච්චර ෂෝක්ද අපේ රටේ කොච්චර දේවල් තිබිලා තියෙනවද කියලා හිතෙනවා. ඒකෙන් අපට මේ දේවල් ගැන ආදරයක් හදනවා. අනේ ජාති කාලයේ වැඩි වෙනවා. ඒ වගේම අනේ බලන්නකො වෙනට කොහෙවත් නැති විදිහට අපේ රටේ මේ මේ දේවල් තියෙනවා, ජන ක්‍රීඩා තියෙනවා. අන්න අගය කරනවා අපි මේ දේවල්. තුන්වෙනි එක ඒව ආරක්ෂා කරන්නත් ඕන ජන ක්‍රීඩා වල අවශ්‍ය වෙනවා. ඊළඟට තමයි ජාතික හැඟීම් දනවනවා අපි. අපි මෝ අපි කියනවා නේද? ජාතික වශයෙන් අපිට අම්මෝ මාර සතුටක් තියෙන අපේ ජන ක්‍රීඩාවල නිරත වුණාම නේද? අපේ දේවල් දැන් අපේ එකම, අපේ පැරණිකම, අපේ සිංහලකම අර කියන්නේ අන්න ඊ දේවල් හැඟවීමට පුළුවන් කියන එක කියනවා. වින්දනයක් ලැබීමට, මේ දේවල් වලින් වින්දනයක් ලැබීමටත් උදව් උපකාරී වෙනවා. right. එහෙනම් අපි ඊළඟ කොටස තියෙන ජන ක්‍රීඩාවල දැකිය හැකි ලක්ෂණ අපි චූටි වීඩියෝ එකක් බලලා ඇවිල්ලා සර් ඔපතේ මේ ලබන සතියේ කතා කරන්නේ මේ ටියුට් එකමද? ඔව් මේ ටියුට් එක කියන්නේ පුතේ මම පේපර් එකක් ගන්නවා ලබන සතියේට. හා සර්. අය වසර තුන්වෙනි වාර මම කිව්වනේ මාර්තු මාසෙ මුලින් අපි කරමු කියලා කිව්වා නේද? ඔව් සර්. ඔව් අපිට ඉස්සර 9 වෙනිදායි 17යි නේ අපෝ හම්බෙන්න තියෙන්නේ. 9යි 17යි පේපර් එක කරලා අපි පේපර් එක අවසන් කරමු.
එතකොට ඔයාලට 21 කින් පටන් ගන්න exam එක ලියා ගන්න පුළුවන්. හරි එහෙම කරමු. Right. Okay. ඔව් දරුවෝ මට ඇහෙන්නේ නැහැ පුතාගේ signal මදි වගේ මට ඇහෙන්නේ චුට්ටක් නාප. හරි. අහගෙන හිටියද? හරි. දැන් අපි ආපහු චුට්ටක් කතා කරමු. එහෙනම් කතා කරලා අපි දැන් බලමු ඇත්තරම මේ මොනවද මේ වගේ තියෙන ලක්ෂණ කියලා. ජන ක්‍රීඩාවල දැක ලක්ෂණ. Right. දැන් මට කියන්නකෝ. ඇත්තරම මේ පදමාලාව ගත්තත් එහෙම නැත්නම් නාදමාලාව ගත්තත් දැන් එළුවන් කෑම කරන විදිහ ගත්තත් ඒ අන්තත් ඒ වගේ සංකීර්ණ බවක් තියෙනවද නැත්නම් සරල බවක්? සරල බවක් තියෙනවා. දකින්න පුළුවන් වෙන්නේ. සරලයි. සරල බව. ජන ක්‍රීඩාවල දැකිය හැකි එක ලක්ෂණයක් තමයි මොකද්ද? සරල බව කියන්නේ. සරල. සරලයි. සරල බව කියන්නේ ඕනම කෙනෙක්ට ඕනෑම අවස්ථාවකදී කරන්න පුළුවන් ඇවිල්ලා. ඕනෑම අවස්ථාවකදී ඕනම කෙනෙක්ට ඇවිල්ලා කරන්න පුළුවන් සරල බවක් කියලා අපි කියනවා. එහෙනම් සරල බව කියන්නේ අන්නේ ඒකට ඕනෑම කෙනෙක්ට ඕනෑම අවස්ථාවකදී ඕනම ඇඳුමක් අරගෙන ඕනම තැනක කරගන්න පුළුවන්. එහෙනම් අන්න සරල. තාමත්ම සරල. දැන් හිතන්නකෝ වොලිබෝල් ගහන්න යනවායි කියලා. වොලිබෝලයක් ඕන. එක පැත්තකට 6 දෙනෙක් ඕන. නිශ්චිත ඇඳුමක් ඕන. ගැලක් ඕන. ක්‍රීඩියක් ඕන. ඉතින් සරල නෑනේ. ක්‍රිකට් ගහන්න ගියත් ඒ වගේ නෑ. හැබැයි මේ වගේම නෑ. සරලයි. හරිම සරලයි. හරි. දැන් ඔන්න එකක් තමයි දරුවනේ බව කියලා කියන්නේ. right. ඊළඟ එක තමයි සහභාගී වීම මොකද වෙන්නේ පහසුද අපහසුද පහසුයි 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 ඊළඟ කාර්යය පහසුයි සහභාගී වීම පහසුයි පහසුය සහභාගී වීම පහසරිම පහසේ සහභාගී වෙන්න. right. කාරණේ සරලයි සහභාගී වෙන්න ලේසි. විනෝදයක් එහෙම ලබනවාද කරන්නේ ජන ක්‍රීඩා කරද්දි? විනෝදයක් ලැබෙනවා සර්. විනෝදයක් ලැබෙනවා. මේ බලන්න මේ දත් 32ම එළියේ මේ කට්ටිය. මේ බලන ගිනා කරන අපූර්වමේ දත් 32ම එළියේ. ඔව්. මුතුන් දත් දෙකලද? හරි. ඔක්කොම පේනවා දත් ටික ඔක්කොම දත් සෙට් එකෙම එළියේ දුකයි. ආ. ඔය බලන්න. පොතේ ඊළඟ කාරණය තමයි මොකද්ද සතුට හා විනෝදය ලැබේ සතුට හා විනෝදය ලැබේ සතුට හා විනෝදය ලැබේ විනෝදය ලැබේ හරි සතුට හා විනෝදය ලැබේ ඉලංගකේ මොකද කියන්නේ එකමුතුකම ගැන අඩු වෙනවද වැඩි වෙනවද නැති කියලා වැඩි වෙනවා වැඩි වෙනවා එකමුතු බව වැඩි වේ නේද එකමුතු බව වැඩි වේ ඒ හින්දා තමයි ඉස්සර අපේ කට්ටිය එකමුතුකමින් හිටියේ නේද එහෙනම් එකමුතුකම වැඩි වේ එකමුතුකම නැත්නම් එකමුතු බව එකමුතුකම වැඩි වේ සර් මම එකමුතු බව කියලා ලිව්වේ. හරි කමන්නේ අපේ දෙකමුතු බව එකමුතු තමයි වැඩි වෙන්නේ. කමක් නැහැ. ඒ දෙකම. right. okay. එහෙනම් සරලයි සහභාගී වීම පහසුයි සතුට හා විනෝදය ලැබෙනවා. එකමුතු බව වැඩි වෙනවා. right. ඊළඟ කාරණය දිනන්නද කරන්නේ මේක? දිනන්නද මම කරන්නේ? විනෝදයට. විනෝදයට. ලකුණු ගානක් අල්ලන්න ඕනද? නෑ සර්. තරඟකාරීද නැද්ද? තරඟකාරී නෑ. ආ තරඟකාරී බව මොකද වෙලා තියෙන්නේ? අඩු වෙලාද වැඩි වෙලාද? අඩුයි. තරඟකාරී බව අඩුය. එහෙනම් පුතේ ඊළඟ කාරණේ තරඟකාරී බව අඩුය. තරඟකාරී බව අඩුය. සර් කණ්ඩායම් වශයෙන් ක්‍රීඩා කිරීමට හැකියවීම ඔව් එහෙමත් පුළුවන් පුතේ.
Ari, tanaga kari bawa duit kanda yang masih puluhan, upacara sahito puluhan, ne upacara rahito puluhan, eva ke laksana godat tien, alright. Enak kata tawe kaki yang bilang kat eh. Saya syariri kaha manusik. Ah, hemat puluhan pade. Enak kata pilih upacara ne etiba ho, ne etiba kelahaki. Upacara ne etiba puluhan, ne etiba puluhan. Upacara ne etiba. Istri purusha bedayak nathuwa sampada. Ah, istri purusha bedayakut neha. Anna hari. Upakaran nathiwa ho nathiwa kalahaka. Nathiwa ho nathiwa kalahaki. Upakaran tibila puluhanu tiyela tibila puluhan ho nathiwa kalahaka. Nathiwa puluhan nathiwa puluhan. Kalahaki. Ilanga kathandare tamai. Saundarya atmaka muhunuwara ah saundarya atmaka muhunuwara tama penan ekak tari right na karne pute istri purusa bhedaya in torave ah ena oho ewwa naththam okkomata liyai oyala in etam etam janakrida M janak ida tulah, atem janak ida tulah, atem janak ida, ini melium, atem janak ida, istri purusa beda kini toraya, istri purusa beda kini toraya, ini me degol lantam kerana puluah, definisi tam kerana puluah, istri purusa, atem janak ida istri purusa beda kini toraya. Edekin tore. Samuhika kriya kirima. Mukata putte? Ter samuhika kriya kirima. Ah samuhika kriya kirima hari putte. Ekamu tu kama wedi wegen samuhika kriya kirima hari ya. Uttare hari right. Agamika ho agamika. Sanskrutika pasibuwa. Agamika ha sanskrutika pasibimak eta samahara ewata agamika ho agamika sanskrutika pasibimak tiyena right agamika ah saundaryatmaka muhunu warakut tiyena agamika pasibimak eta walata ithin uparima hatarak wage liyanda idiyanda awoth dehema aniware menawa habai ya agamika enawa ena ekak ena kutiyaka agamika pasibimak agamika ha sanskrutika pasibimak eta Nah, itu kita boleh ala pala bini wara itu lebaran bela ini paper yang kita yading dewi wara itu bagi aku terlibat nanti. Sanskritika, kita sanskritika, pasubima kaya. Sama hari lagi. Hari itu padang kerut tiap tama ya. Apa itu? Pasubima, itu kira liaga, right? Pasubima, itu. Ilang kita. Sound, ya, atma kan bunuwara tipe. Ala bade. Oh, manusia ekat thari putih ya? Jadi saundarya atma ka muhunwarak, itu saundarya atma ka saundarya atma ka muhunwarak tibe, saundarya atma ka muhunwarak tibe. Saya manliwi pawati kiyala. Hari. Eh, kok mau hari putih? Saudara atma ke muhunwara, ete pawati muhunwara, ete. Etam pawati tibe, ah. Saudara atma ke muhunwara, ete tibe pawati. Oh, noy mage. Oh, nekat liyana pulu. Ah.
හරි. තව එකක් ලියමුද නේද? ඉඩ තියෙන එක සහභාගීත්වයේ පාසු කියලා ලිවද අපි. හරි. නැටුම් ගැම්මෙන් තිබීම. හා ශාරීරික හා මානසික සුවය ලබා දෙයි කියලා ලියමු. ඇඟටත් හොඳයි, හිතටත් හොඳයි. දෙකටම හොඳයි. ශාරීරික හා මානසික සුවය ලැබේ. ඇඟටත් හොඳයි, ඇඟට හොඳ හින්දා අපි කියනවා ශාරීරික කියලා. එතකොට හිතත් සතුටින්නේ. අපරාධය අවුට් කරගන්න බැරි වුණා. අපරාධි තව කීයක් හරි ලකුණු ගහ ගන්න බැරි වුණා. එහෙම හිතෙන්නේ නැහැ. ශාරීරික හා මානසික සුවය. මට හැකිය. ඔව් ශාරීරික හා මානසික සුවය ලැබේ. ස්ක්‍රීන් එක පොඩි වුණා. ස්ක්‍රීන් එක පොඩයි. හරි ඉන්න බලන්න. සර් ස්ක්‍රීන් එක බොදයි. සර් ස්ක්‍රීන් එක පේන්නේ. පුතේ එක්කෙනෙක් කියපුවාම හරි දරුවෝ නේද ශාරීරික මානසික සුවය ලැබෙයි. හරි මම කියන එක ලියා ගන්න පුළුවන් නේද? හරි මම අමතරවනේ මම මේ ලියන්නේ. පුළුවන් සර්. එක්කනේ. ශාරීරික හා මානසික සුවය ලැබේ. සර් 9යි 10යි කියන්නකෝ. හරි සෞන්දර්යාත්මක මොහොනවරක් ඇත 9 වෙනි එක. 10 පුතේ ශාරීරික හා මානසික සුවය ලැබේ. හරි දැන් මම චුටි අවස්ථාවක් දෙන්න තියන ශාරීරික හා මානසික සුවය ලැබේ. පුළුවන්ද කියන්න කාට හරි ජන කවියක්. දැන් ජනමක්කයි මතක් වුණානේ දැන් කාටද ලස්සනට කාටද කවි ගායනා කරන්න පුළුවන්. වැයිද? අනේ මන් දන්නේ මේ ළමයි ටික. ජන ක්‍රීඩාවක් දන්නේ නැති හැටියක්. මතකද? ඔලින්ද කෙලිය. කියන්න පුළුවන්ද? ඔලින්ද කෙලිය උන්ට අපතේ. ඔන්චිලි වාරමක් කියන්න පුළුවන් කෙනෙක් නැද්ද? සර් මම එකක් කියන්නම් පොතෙන් බලන්. කමන්නේ කමන්නේ පොතෙන් බලා ගත්තර කමන්නේ. හරි කියන්න බලන්න එහෙනම්. එකට ගොඩේ නා කනුවේ බැන්ද ගොනා මෙගඩ ගොඩේ සල් කනුවේ බැන්ද ගොනා දෙගඩ තලා යන වතුරට පැන්න ගොනා අපොයි මගේ රන්මුතු වල්ලි ගොනා රන්මුතු වල්ලි යා ගොනා. රයිට් වෙරි ගුඩ්. අපි පොඩි ක්ලැප් එකක් දෙමුද? රයිට් ඕකේ. වෙරි ගුඩ්. හරි හරිම හොඳයි ලස්සනට ගායනා කරා. රයිට් එතකොට ඔන්න ඔය වගේ ජන කවි ඇසුරෙන් තමා ජන ක්‍රීඩා පුතේ නිර්මාණය වෙන්නේ. හරි හොඳයි ඒ දරුවා. තව කාටට ඉදිරිපත් වෙන්න පුළුවන්ද මේ ජන ක්‍රීඩාවකට අදාළ කවියක් ගායනා කරන්න? කාටද පුළුවන්? අනේ මන් දන්නේ මේ ළමයි නා. ඔලින්ද කවිය පුළුවන්. කියන්න හොඳ දරුවෙක් වගේ ඔලින්ද කවිය එකක් දෙන්න අපට. ඔලින්ද තිබෙන්නේ කොයි කොයි දේශේ ඔලින්ද තිබෙන්නේ බංගලි දේශේ ගෙනත් සදන්නේ කොයි කොයි දේශේ ගෙනත් සදන්නේ සිංහල දේශේ. වෙරි ගුඩ්. හරිම හොඳයි හරිම ලස්සනක අපි දෙමු ලක්ෂයකට ක්ලැප් එකක් මේ දරුව දෙන්න හොඳට කිව්වා. හොඳ දරුවෝ වගේ දෙන්න පොඩි ක්ලැප් එකක්. රයි. හරි හරිම හොඳයි දරුවෝ. හරි කියන්න. ඔන්න ඊට පස්සේ ආපහු තව මේ පස්සේ ආපහු chance එකක් දෙන්න. පුතේ අපට ඇහෙන්නේ නැහැ දරුවෝ චුට්ටක්. සිග්නල් ටික චුට්ටක් බලන්න. පුතා. ශාණි පුතේ අපට චුට්ටක් ඇහෙනවා මචු පුතාව. සර් මම බඹර කවියක් කියන්නද? මෙහෙමයි. හරි දැන් ඒක අර ඒ ටික ජන ක්‍රීඩා කියන්නේ ජන කවි ආශ්‍රිතව එකන්නේ පුතේ. එකක් හොඳයි. මූලිකත්වයේ දෙමු ජන ක්‍රීඩා ආශ්‍රිතව තියෙන කවි වලට. ජන ක්‍රීඩා ආශ්‍රිතව තියෙන කවි වලට අපි මූලිකත්වයේ දෙමු. හරි.
සර්මන් කලබෙඩි කවියක් කියන්නද? මොකද්ද පුතේ? කලබෙඩි කවියක්? කලබෙඩි මෙහෙමයි පුතේ. ඒවා ජන කවිනේ. දැන් මේ අපි කතා කරන්නේ දැන් අහගන්න ඒකයි මම කිව්වේ. හොඳ පුතාලා වගේ මේක අපි කියද්දි අපි ජන ක්‍රීඩාශ්‍රිතව තියෙන කවි කියමු. ජන ක්‍රීඩා. ආ මේ අහන්න. ඔව් ජන ක්‍රීඩාශ්‍රිතව තියෙන කවි කියමු අපි. හොඳ දරුවෝ වගේ. ආ. කොහේ නම් ඔන්න අපි ඊළඟ වැඩේට යන්නයි යන්න. ඒ තමයි සර් මං ඔලිද කවියක් කියන්න. ආ හරි. ඔලිද කවිද එකක් කිව්වා තව එකක් කියන්න පුළුවන්ද වෙන එකක්ද කියන්නේ? ඔව් සර්. නා කියන්න බලන්න. හරි. අපි එකත් අහලා ඊට පස්සේ ආපහු වම් නැවත chance එකක් දෙන්න වෙන අවස්ථාවකදී. හරි. කියන්න බලන්න. ඔලිද වපුරුවට බලකොයි නෑනෝ එක පෙති වෙච්චද බලකොයි නෑනෝ දෙපිට වෙච්චද බලකොයි නෑනෝ තුම් පෙති වෙච්චද බලකොයි නෑනෝ Very good. පුතාගේ නම කියන්න අපට තුට්ටක් හොඳ දරුවෝ වගේ සර් ලහිරු Right හරි ලහිරු Right එනං ඔන්න ලහිරුටත් දෙන්න පොඩි ක්ලැප් එකක් Right හරි හා හරි එහෙනම් ඔන්න බලන්න ලස්සනට අපිට ඇහුණා හරි ඉතමත් ආ ලස්සන අපිට සින්දු තුනක් කවි තුනක් ඇහුණා දැන් ඊළඟ දවසේ වෙද්දී ආපහු සූදානම්ින් ඉන්න අපනම් ආපහු chance එකක් දෙන්නම් ඔය දැන් අද මම දන්නවා ගොඩක් අය කියන්න පුළුවන් අද ගොඩක් අය අමතක වෙලා තියෙන්නේ ඔය මේ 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 ඒ කියන්නේ වෙලා තියෙන්නේ අමතක වෙලා කවි ටික අමතක වෙලා තියෙන්නේ කවිය මතක නැතිව ගියා ටිකරි නිසා හොදට ගියා තමයි වෙලා තියෙන්නේ මට පේන ඇරෙයි. එනිසා ඊළඟ දවසේ කවිය පාඩම් කරගෙන එමු අපි ලස්සන කවි ටිකක් ඊළඟ දවසේ කියමු. හරි. එතකොට ඔයාලා කියපු දේ හරි. එහෙනම් අපි දැන් චූටි දේවල් ටිකක් බලන්න යන්නේ මේ ජන ක්‍රීඩාවල තියෙන වැදගත් කරුණු ටික. ඒ තමයි දරුවනේ මෙන්න මේ වගේ වැදගත් කරුණු ටිකක් හම්බ වෙනවා අපිට ජන ක්‍රීඩා ගැන කතා කරලා. එනිසා අපිට ඒ ටික ඉගෙන ගන්නට ඕනි. ඒ තමයි එකක් තමයි ජන ක්‍රීඩා කියන දේවල් උපකරණ සහිතව කරන්නත් පුළුවන් උපකරණ රහිතව කරන්නත් පුළුවන් උදාහරණයක් කිව්වොත් එහෙම ඔපතේතාශානි උපකරණ සහිතව උපකරණ රහිතව ඒ වගේම යුගල හා සමූහ වශයෙන්ද කරන්නත් පුළුවන් යුගල කියන්නේ දරුවනේ දෙන්න දෙන්න සමූහ කියන්නේ ගොඩක් ගොඩක් ඔන්න ওই විදිහටද ජන ක්‍රීඩා කරන්න පුළුවන්ලු හරි මම අවස්ථාවක් දෙන්න පුතේ තව ටිකකින් ඈ හරි very good හරි පුතාගේ සිග්නල් මදි වගේ ඒකයි අපිට මං චුට්ටක් නැවැත්වේ වැඩේ අපිට කියන එක ඇහුනේ නෑ හරියට ඒ නිසා වැඩි වෙලාවක් කියද්දී අර ඇහෙන්නේ නැතුව ගියොත් එහෙම ගැටලුවක් නේ ඒ නිසා වෙන මොනවත් නෙමෙයි right අපි මං අවස්ථාව දෙන්න පුතාට right එහෙනම් උපකරණ සහිතව රහිතව මොකද මේ උපකරණ සහිත කියන්නේ මෙන්න මේ වගේ ජන ක්‍රීඩාව කරන්න මොනවම හරි දෙයක් ගන්නවා නම් චූටි මොනවාම හරි දෙයක් ගන්නවා නම් අපි ඒකට කියනවා උපකරණ සහිත ජන ක්‍රීඩාවක් කියලා. උදාහරණයක් විදියට කොපර කොපර පිපිඤා පසර බැලුවොත් දෙසාඤා කොපර කොපර පිපිඤා පසර බැලුවොත් දෙසාඤා ඔයි නේනු පනාව යටලියේ පනාව ඔන්න බලන්නකො කොපර කොපර පිපිඤා එතන කොපර කොපර පිපිඤ්ඤ ඇහෙද්දී අර ළමයේ එක ළමයේ අපි වා එකක් එකක් කතා කරනවා ඊට පස්සේ එක ළමයේ කොලාත්තක් අරගෙන රවුම වටේට මොකද වෙන්නේ රවුම වටේ කැරකි කැරකි යනවා ඕක අනුව තමයි අර එඩ්වඩ් ජැපටි මහත්මයා ගායනා කරන්න ලස්සන සින්දුවක් තියෙනවා තන තන රවුමට ඉඳගෙන ඉඳ හිට එබි කම් කර කර ලේසුහං ගන්න ළමයි එක් රොක් වෙන්නා රවුම වටේ යන විට කවිපද කියවෙන්නා කොපර කොපර පිපිඤා පසර බැලුවොත් දෙසාඤා ඔය බලන්නකෝ අන්න ඒ අපේ ජන කවිතික ජන ක්‍රීඩා ටික අරගෙන සින්දු නිර්මාණය කරලා තියෙනවා දැන් ඔය අපි බලපු රන්වල බලකාය එහෙම අර ඒගොල්ලෝ ගොඩාක් ඒ ජන ක්‍රීඩා ටික පෝෂණය කරන්න ජන ක්‍රීඩා ටික රැකගන්න මහඟු මෙහෙයක් කරනවා ඒක හොඳ වැඩ right එතකොට උපකරණ සහිත වන්න කරපු එකක් කිව්වා ඊළඟට උපකරණ රහිතව කරනවා
උපකරණ රහිතව කරනවා අතුරු මිතුරු දමති මිතුරු රාජකා පුරුසෙට්ටියා අලුතගෙන මනමාලිට හාල් පතක් කරලා බටුකර හක් කපාලා ඉහළ ගෙටත් බෙදාලා පහළ ගෙටත් බෙදාලා ඔන්න ඔය විදියට අත්හැංගීම අත්හැංගීම කරද්දී උපකරණ නැහැ අන්න බලන්න අත්හැංගීම කරනවා උපකරණ නැතුව අත්හැංගීම කරනවා අන්න ඒ වගේ ඊට පස්සේ තව දේවල් තියෙනවා දරුවනේ යුගල වශයෙන් කරන ජන ක්‍රීඩා උදාහරණයක් නේද දාං අදිනවා දාං අදිනවා දෙන්න දෙන්න එක තුන දාං අදිනවා අන්න දෙන්න එක හැබැයි දාං අදිත් ඉන්නම් දාං කවි කියලා එකක් නෑ එතන දාං කවි නෑ හැබැයි දාං කියන්නේ ජන ක්‍රීඩාවක් නේද ඔය ගමේ කඩේ කඩේ පොලේ නේද දැන් ගමේ කඩේ නැත්නම් ගමේ කිහිප දෙනෙක් එකතු වුනහම අන්න ඇදුප එකක් තමයි දාං කියලා කියන්නේ ඒකට ඒක නාගේ බුද්ධි මට්ටම පරීක්ෂා කිරීමකොත් මේක සිද්ධ වෙනවා හරි ඊළඟ එක තමයි සමූහ වශයෙන් කරනවා එතකොට මේ සමූහ කියන්නේ කණ්ඩායමක් විදිහට කරන එක. එතකොට කණ්ඩායමක් විදිහට කරද්දී එතන දරුවනේ ඉන්න පුළුවන් ගැහණු පිරිමි වෙන් වෙලා ඉන්නත් පුළුවන්. ගැහණු පිරිමි කට්ටිය ඉන්නත් පුළුවන් සමූහ වශයෙන් කරද්දී. උපකරණ තියෙන්නත් පුළුවන් උපකරණ නැති වෙන්නත් පුළුවන්. දැන් අර අපි ඉස්සරලා කතා කරපු කෙනෙක් කොපර කොපර පිපිඤ්ඤායක සමූහ වශයෙන් කරන උපකරණ සහිතයි. දැන් මේක උන එළුවන් කන්නයි මං ආවේ එළුවෙටි කපන් තුන්දීරේ සාවුන් කන්නයි මං ආවේ සාබෙටි කපන් තුන්දීරේ මූවන් කන්නයි මං ආවේ ඒ පිටි කපන් තුන්දීරේ ඔය බලන්න දැන් අපි කියනවා ඊළඟට එළුවන් කෑම එළුවන් කෑම සමූහයක් විදිහට කරන්න පුළුවන් හැබැයි උපකරණ නැහැ අන්න ඒ වගේ සමූහයක් විදිහට කරන්න පුළුවන් බෙල්ල දානවා කවඩි දානවා කියනවා පංච දානවා කියනවා ඒ වගේ සමූහයක් විදිහට කරන්න පුළුවන් ගෘහස්ත ක්‍රීඩා කියනවා ඒවල් ඇතුළට කරන ක්‍රීඩා. ඉතින් ඔන්න ඔය වගේ ජන ක්‍රීඩා කියන එක පුතේ උපකරණ සහිතව උපකරණ රහිතව යුගල වශයෙන් සමූහ වශයෙන් ඔන්න කාණ්ඩ වලට වෙන් වෙනවා. රයිට්. ඊළඟ වැදගත් කාරණේ තමයි එලිමහන් ජන ක්‍රීඩා. අන් අපි දැකපු එළුවන් කෑම ගෙවල් ඇතුළේ කරන්න බෑ. සාරසදිසි පෙති පෙර නෙලන කල වලගිය දෝ මාගේ මේවරයා ආ මේවර කවි කිය කිය මේවර කෙලිය ඇතුළත කරන්න බෑ ඒව දරුවනේ එලිමහන් ජන ක්‍රීඩා හැබැයි ඔලින්ද ඔලින්ද කෙලිය පංච දැමීම නේද අත්හැංගීම වගේ දේවල් පොල් කැඩීම ජන ක්‍රීඩා නේද ගල් පෙලීම ඒ දේවල් පුතේ ගල් පෙලීම කියන්නේ ඔයාලා ගල් කොටනවා කියන එකට තමයි. ඔය වගේ දේවල් දරුවනේ ගෘහස්ත ජන ක්‍රීඩා. ඒ දේවල් එලිමහනේ කරගන්න අමාරු. ඊළඟ කාරණේ තමයි ආගමානුකූල ක්‍රීඩා. ආගමානුකූල ජන ක්‍රීඩා කියද්දී දරුවනේ ආගමානුකූලයි කියන්නේ ආගම හා බද්ධ වෙච්ච ආගමත් එක්ක යන දේව ආශිර්වාද බුදුන්ගේ ආශිර්වාද ඇතිව කරන දේවල්. එතකොට අන්න ඒ වගේ දෙන මොනවාද පොර පොල් ගැසීම තියෙනවා. ඊට පස්සේ අං ඇදීම වගේ දේවල් තියෙනවා ඔය වගේ දේවල් රයිට් ඊළඟට දරුවනේ තව තියෙනවා ජන ක්‍රීඩා එනවා ත්‍රාසජනක ජන ක්‍රීඩා කියලා ත්‍රාසජනකයි කියන්නේ උදාහරණයක් විදිහට අංගම් පොර ලංකාවේ පුතේ අංගම් පොර කියන කලා ශිල්පය කියන්නේ සටන් ශිල්පය ලංකාවට ආවෙනික එකක් තමයි අංගම් පොර කියන්නේ ඒක ත්‍රාසජනක ක්‍රීඩාවක් ඒතකොට අංගම් කියද්දි ලංකාවේ සුදලියේ සහ මරුවල්ලියේ කියන ප්‍රධාන પરම්පරාවක් දෙකක් ඇද තමයි තිබ්බේ හැබැයි සුද්ධ ලංකාව ආක්‍රමණය කරද්දී ලංකාවට ආව සුද්ධන්ට ලොකු තර්ජනයක් වෙන්න පටන් ගත්තා මේ අංගම්පොර කියන සටන් ශිල්ප ක්‍රමය. ඒ නිසා සුද්ධ මොකද කරේ අංගම් ටික ලංකාවේ ගැසට් පත්‍රයක් මුද්‍රණය කරවලා අංගම් කියන එක ලංකාවෙන් තහනම් කරනවා. ලංකාවෙන් මෙන්න මේ අංගම්පොර කියන එක තහනම් කරද්දී ඊට පස්සේ ඔය අංගම්පොර වල අත්හැංගීම කියලා දෙන්න. හරි. එතකොට ඔන්න ඔය මේ අංගම්පොර කියන එක ලංකාවෙන් තහනම් කරද්දී අංගම්පොර වලට හිටපු හොඳම වැඩකාරයෝ ටික හොඳම දක්ෂ කට්ටිය ටික අර પરම්පරාවල හිටපු කට්ටිය මුරසිදි වෙන්නේ මට මතක හැටියට පිටුවහල් කරනවා. පිටුවහල් කරලා ලංකාවේ ඉතාලම හොයා ගන්නවත් බැරි වෙනවා අංගම් ශිල්පියෝ. හැබැයි දරුවනේ අර අංගම් ඉගෙන ගත්ත කට්ටිය ලංකාවේ තැනින් තැන ඉන්නවා ගිහින්. ඒගොල්ලෝට ඔක්කොම අල්ලගන්න බැරි වෙනවා. ඊට පස්සේ ඒගොල්ලෝ මොකද කරන්නේ රහසෙන් ආංගම්පොර කියන ක්‍රීඩා ආංගම්පොර කියන අපේ ජන ක්‍රීඩාව ඒගොල්ලෝ ප්‍රැක්ටිස් කියන්නේ පුහුණු වෙලා ඒගොල්ලෝ પરම්පරාවෙන් પરම්පරාවට ඉදිරියට ගෙනියනවා
ඉතින් අන්න ඒ වාගේ ගෙනියපු අවස්ථා කිහිපයක් තියෙනවා දැන් ඔය අද ලංකාවේ තියෙනවා කොරතටාංගම් කියලා නේද මුල් ඒරියා පැත්තද මන් දන්නේ නැහැ මට මතක හැටියට ඊට පස්සේ අය අපි ගියා මුල් ඒරියා සටනට 200ක් පිරිනිමිතේ මමත් ගියා එතන බලන්න ගියා ඉතින් අතන හොඳ සංදර්ශනයක් තිබ්බා කොරතටාංගම් ඊට පස්සේ රිටිගල තියෙනවා අපහු අංගම් ක්‍රීඩා ඉතින් ওই විදිහට ලංකාවේ තව ශේෂ වෙලා තියෙනවා හැබැයි කලින් තිබ්බ ජන ක්‍රීඩාවක් අපි අතරින් ගොඩාක් අයින් වෙලා ගියපු ක්‍රීඩාවක් ඉතින් අර සමහර කට්ටිය හැංගිලා ඉද්දි ඔයාලා උඩරට නැටුම් ඉගෙන ගන්නවා නම් උඩරට නැටුම් ඉගෙන ගන්න ඔතේ මාලක්කම කියලා එකක් මාලක්කම ඒ කියන අර කියන අන්න බලන් උඩුගුවන් තලේ දැත දෙපා මට මතක නැහැ සිඳ ඊට පස්සේ අන්න බලන් උඩුගුවන් තලේ මාලක්කම කැරකෙන අන්දම් ආ මාලක්කම කියන්නේ අර පාදයක් කැරකි කැරකි වටයක් කොහොම ලස්සනට යනවා අන්නේ ඒ කියනවා පුතේ ඔය අංගම් වලින් ඇති වෙච්ච අංගම් වලින් ඉදිරි වෙච්ච කොටස් කියලා. ඒ කියන්නේ අංගම් ඉගෙන ගන්න බැරි නිසා රන් ක්‍රීඩාවක් විදිහට අංගම් කියන එකයි මොකද කරේ ඒගොල්ලෝ ජන ක්‍රීඩාවක් විදිහට ඉගෙන ගන්න පටන් ගත්තයි කියලා ජන ප්‍රවාදයේ පවතින. ඉතින් එහෙනම් ඔන්න ඔය විදිහට වර්ග කරන්න පුළුවන් වෙලා තියෙනවා. right. ඊළඟ කාරණේ තමයි අපි මේක කලින් බැලුවා ජන ක්‍රීඩාවල නිරත වීමෙන් දරුවනේ වින්දනය සහ සතුට එකමුතු බව කියන එක ලැබෙන. ඊළඟ කාරණේ තමයි ඉතින් ඇත්තනේ නේද? ඊටයක් අහදි මානස සුවපත්ත්‍යති හිත සුවපත්ත්‍යති අපිට සතුටක් ඇති වෙනවා. යාළුවෝ කට්ටිය මේකට එකතු වෙලා අත්යල් බැඳගෙන hina වෙලා ලස්සනට මේ වැඩේ කරද්දි එකමුතු බව වැඩි වෙනවා. ඒ කියන්නේ අවුරුදු කාලෙක එහෙම ජන ක්‍රීඩා වඩා මේ ප්‍රචලිත වෙලා තියෙන එකමුතුකම වර්ධනය වීමත් එක්කලා ඊළඟ කාරණේ තමයි වයස් ભેදයක් නෑ මේක. අනේ බලන්නකෝ අර අත එළුවන් කැම කරනවා නේ කියලා කියන්නේ නැහැනේ. ඒකමක් නෑ කරනවා නම් කරන්න පුළුවන් දේවල් දෙයක්. බලන්නකෝ අවුරුදු උත්සවවලදී හැම අවුරුදු උත්සව ක්‍රීඩා කියන එක වෙන දෙයක්. මම ඒක වෙනම වෙන් කරලා කියලා දෙන්නම්. අවුරුදු උත්සවවලදී බලන්නකෝ රබන් එහෙම ගහන අපූර්ව ආචිලා සීලම ඩාන්ස් නේද නට නට ගහන්නේ කැරකි කැරකි ලස්සන දේවල් කරනවා. අංගැදීම නේද? එතකොට පොරපොල් ගැසීම වයසක කට්ටිය කරනවා. වයස් ભેදයක් නැහැ දරුවනේ. ඊළඟට ලිංග ભેදයක් නැහැ. කියන්නේ ගැහණු පිරිමි ભેදයක්වත් නැහැ. නේද? ගැහණු පිරිමි ભેදයක් නැහැ. දැන් බරන්න ගෙලුවන් කෑම දෙගොල්ලෝ මේක තේලා කරපු දෙයක්. right. එහෙනම් ඔන්න ජන ක්‍රීඩා වලට වයස් ભેදයක් කියන එකක් දැක ගන්න නැහැ. ස්ත්‍රී පුරුෂ ભેදයක් නැහැ ඕන විදිහට අපිට ස්ත්‍රී පුරුෂ ભેදයක් නැතිව අපිට ජන ක්‍රීඩා කරන්න පුළුවන්. right. ඊළඟ කාරණේ තමයි ජන ක්‍රීඩාවල නීති රීති සරලයි. ඇත්තටම සමහර ඒවාගේ නීති රීති නැති තරම්. නීති රීති නැති තරම් නේද? චක්ගුඩු පැනීම, ගුඩු පැනීම කියන්නේ ඔන්න ඒ වගේ පොඩි පොඩි නීති තියෙනවා සමහර ඒවාගේ. ඔලිදකෙලිය නීති තියෙනවා, නෙරෙන්චි ඇදීමේ නීති තියෙනවා, බෙල්ලොන් කියන්නේ පංච දැමීමේදී නීති තියෙනවා. ඉතින් අනිත් ඒවාගේ තියෙන සුළු සුළු නීති. දැන් කොපර කොපර පිපිඤ්ඤායගේ එහෙම අර පිටිපස්සේ අපි මොකද කියන්නේ කොලාත්ත ගෙනහිල්ලා කාගේ හරි පිටිපස්සෙන් තියෙනවා වටේ කරගෙන. එතකොට තියපු කෙනා මොකද කරන්නේ? ඒ කියන්නේ තියපු කෙනා දුවන්න පටන් ගන්නවා. කොලාත තියලා එයා දුවනවා. එයා දිව්වට පස්සේ අර කොලාත කාගෙන් පිටිපස්සේ මෙදියන්නේ. එයා නැගිටින. නැගිටලා එයා අර එයා ගාවින් කොලාත තිබ්බ කෙනා පස්සේ පන්නගෙන යනවා. ඉතින් රවුම යද්දී කොහොම හරි අර පිටිපස්සේ අලුතෙන් ගත්ත කොලාත ගත්තගෙන ඉහිල්ලා කොලාත තියලා ගියම කෙනා වල්ලන්න ඕන. එයා මොකද කරන්නේ කොහොම හරි දුවගෙන දුවගෙන ඇවිල්ලා අර කොලාත කියප දෙන ඉඳගත්තත් එහෙම අය ආර යට යන්න වෙනවා කෝපර කෝපර පිපිඤ්ඤා කිය කිය පරිජිකනට යන්න. ඒ වගේ පොඩි පොඩි නීති තියෙනවා. එහෙනම් නීති රීති සරල. ඒවා පොත්පත්වල ලියවිලා නැහැ. ඒ ප්‍රදේශයෙන් ප්‍රදේශයට කෙනාගෙන් කෙනාට පැත්තෙන් පැත්තට වෙනස් වෙනවා. right. ඊළඟ එක තමයි ජන ක්‍රීඩා පුතේ නැටුම් ගැයුම් වැයුම් හා ඒකාබද්ධ වී තියෙනවා. උදාහරණයකට ඔය පොර පොල් ගැසීම් වගේ දේවල් ගැයුම් වැයුම් එක්කලා බෙර ගහනවා ගායනා කරනවා අන්න ඒ වාගේ තියෙනවා උදාහරණයක් විදියට. ඉතින් අපිට එළුවන් කැමරටත් ඒව ගන්න පුළුවන්. ඉතින් දැක්කනේ අර දැන් අන්න ප්‍රතිනිර්මාණය කළා දිනන ලස්සනට නටනට කියනවා. මේවර කෙලිය ඒ වාගේ තමයි. right. ඒ වාගේ අපිට ජන ක්‍රීඩා නැටුම් ගැයුම් වැයුම් හා ඒකාබද්ධ වී කරන්න පුළුවන්. right. දැන් මගෙන් දරුවෙක් අහුව ප්‍රශ්නයක් මම ඒකට උත්තරයක් දෙන්න යන්නේ දරුවනේ. ඒ තමයි පුතාලා අහුවා අත්හැංගීම කියන්නේ මොකක්ද කියලා. අත්හැංගීම කියන එක ඔයාලා දන්න දෙයක්. හැබැයි ඔයාලා මේ විදිහට දන්නවද දන්නේ නැහැ. ඔයාලා අත් ටික තියාගෙන
ඕ දහය විස්සතිය හතලිය පනාහයට හැත්තෑ වසු අනුව සිය කියල එකනෙ අතක් ගන්නවා නේද කරලා නැද්ද නැද දරුවනේ එතකොට ඒ කරලා තියෙන දේවල් වල ඔයාලා අතක් ගන්නවනේ අතක් ගනින් සෙට්ටියෝ කියලා එහෙම එකක් එක කරලා නැද්ද අතක් ගනින් සෙට්ටියෝ නෑ සර් කවුරුද දන්නවද ඒක කියන්නේ අතුරු මිතුරු ජමදි වතුරු ආ කියන්න බලන්න හොඳට ඔව් සර් දන්නවා අතුරු මිතුරු ජමදි වතුරු රාජ කපුරු සෙට්ටියෝ අලුත ගෙන ඉහළගෙට බෙදාලා පහළට අලගෙට බෙදාලා අතක් ගනි කපලවට අතක් ගනි සෙට්ටියෝ දැන් ඔක තව ටිකක් එන්නට ඕනේ අතක් ගනි සෙට්ටියෝ කියද්දි මොකද වෙන්නේ අතක් ගන්නවා අතක් ගනි සෙට්ටියෝ කියද අතක් ගන්නවා අන්න එයා අත හංගන පස්සේ ඔහොම අත අත්හැංගීම කියන්නේ දරුවනේ උපකරණ නැතිව කරන එක එතකොට අවසානයේ අත ඉතිරි වෙන කෙනා තමයි ඉස්සරහට ඊළඟට කරන්න තියෙන සෙල්ලමේ මොකද කරන්නේ ඊළඟට කරන්න ඉන්න සෙල්ලමට තෝරන්න කරන්න යන්න හරි එහෙනම් ඕක තමයි අත්හැංගීම කියන්නේ. තව ඔය අත්හැංගීම වගේම උපකරණ රහිත තව ක්‍රීඩාවක් තියෙනවා. එයාලා දන්න මොකක්ද? 100 100 පොල් ගෙඩියක් කඩන්නද? පොල් ගෙඩියම. පොල් ගෙඩිය. පොල් ගෙඩිය. 100 100. ඕක තුන වසර පොතේ තිබ්බා. නයිකන් 100 100. පොල් ගෙඩියක් කඩන්නද? එපා එපා ආච්චි බන්නේ. යක් කඩන්නද? ආ. මොකද කියන්නේ? එපා ආච්චි බන්නේ. ජනපීඩා උපකරණ රහිතව සිද්ධ කරන මොකද්ද පුතේ? පොරපොල් ගහනවා කියන්නේ මොකද්ද? හරි පොරපොල් ගහනවා කියන එක මම කියලා දෙන්නම්. පොරපොල් ගහද්දි පුතේ අපි මේ ඒක දේව ආශිර්වාදේ ලබාගෙන කරන ක්‍රීඩාවක්. පිල් දෙකක් තියෙනවා. මම කෙටියෙන් කියන්නම්. ඉස්සරහට මම කියලා දෙන්නම් හරියටම. මොකද එක එක ක්‍රීඩාව ගැන මම කියුට් එකේ දාලා තියෙනවා. සමහර ඇතම් ක්‍රීඩා වැදගත් ක්‍රීඩා. එතකොට ඒකින් අපතේ උඩු පිල සහ යටි පිල කියලා. එක පිලක් මොකද කරන්නේ? පොල් එවනවා උඩි අනිත් කෙනා තමන් ගාව තියෙන පොල් ගෙඩියෙන් අර එන පොල් ගෙඩියට ගහන්නට වань. පොල් ගෙඩිය ගහද්දි තමන් ගාව තියෙන ගෙඩිය මිද ගන්නේ නැතුව පොල් ගෙඩියට ගහන්න ඕන. බැරි වෙලාවත් එන පොලේ මිදෙන්නේ නැතිව තමන් ගාව තියෙන පොලේ විදුනොත් එහෙම අන්න තමන්ගේ පිළේ පොල් අඩු වෙනවා. අනිත් අයගේ පොල් වැඩි වෙනවා. අන්න ඒ වගේ එකක් තමයි අපි අවසානයේ කතා කරන්න වෙන්නේ මං චුට්ටක් බලන්නම් දරුවෝ වීඩියෝ තියෙනවද කියලා බලන්නම් ඉන්ටර්නෙට් එකේ චුට්ටක් සර්ච් කරලා එහෙම උනත් එකක් බලන්න හරි දැන් එහෙනම් අපි යමු ඊළඟ කාරණයට මං අර පොරොන්දුවක් ඉෂ්ට කරන්නත් එපැයි මම කවුරු හරි දරුවෙක් මට දාලා තිබ්බා ඔන්චිලි කවිය කියන බං ටෂාන් කියන හරි ඊට පස්සේ මං ඊළඟ දවසේ වෙන අයට අවස්ථාවක් දෙන්නම් හරි ඔයාගේ සිග්නල් ඕකේ නේද කියන්න බලන්න සර් මං කියන්නද කියන්න බලන්න දැන් අර සර් හෙනවද එහෙනම් I love you.
හරි හරිම හොඳයි. නරිගේ පැටියෝ අර බාන කයි හොමොදයි ඇත්තරම ලස්සනට ගායනා කරා අපි දෙමු නෂානිටත් පොඩියක් පොඩියක් දෙමු හොඳ දරුවෝ වගේ කට්ටියම එකතු වෙලා right හරි ඊළඟ දවසේ මොඳට ගායන හැකියාව තියෙන ජන ක්‍රීඩා ගැන කරුණු හොයාගත්ත දරුවෝ තව පිරිසක් ලැහැස්ති වෙන්න මේ අද කතා කරපු අය නැතිව ඊට පස්සේ මම ඒගොල්ලන්ට අවස්ථාව දෙන්න. හරි. දැන් එහෙනම් අපි ඔබට කාලයක් ඔව්. සෑම අලංකන කල්පතක් තියෙන කී තියෙනවා සිංහල ජන කවිවල ඉතිහාසයේ ජන කවිවල විශේෂ ලක්ෂණයි ජන කවි වර්ගශීලීකරණය. ආ හොඳයි. සෑම ප්‍රශ්නයක් තියෙනවා. හරි හරි හොඳයි පොත්ටි නයි හොඳයි ඒ පොත්ටි එක බලන්න කරුණු එකතු කරගන්න අපටත් කියන්න අනිත් යාළුවන්ට කියලා දෙන්න අපටත් කියන්න ලබන සත් කරුණු මම අවස්ථාවක් දෙන්නම් මොකද ජන ක්‍රීඩා කියන්නේ දරුවනේ අපි හැමෝම 100% ජන ක්‍රීඩා ගැන නොදන්න දේවල් අනිත් එක එකතුනත් වැඩේ කරගන්න පුළුවන් රයිට් ඔව් පුතේ අපිට ඉස්කෝලෙන් ප්‍රහේලිකාවක් දුන්නා මට පුතා එවන්න පුතා මට ඒක එවන්න මං හදලා දෙන්නම් දරුවෝ මෙතන පුතාගේ ඒක දැන් ඒක කරන්න ගියොත් පුතේ අනිත් එක කාලේ අපරාධනේ පුතා එවන්න මට මං ඒක පුතාට මේ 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 උදව් කරන්න හරි අපි එහෙම කරමු දරුවෝ කමක් නැහැ නේද අදාන්න එක මම උදව් කරවන්න හරි දරුවෝ ඈ රයිට් මං ඒකයි ඉස්සෙල්ලා කිව්වේ ඒක පුතා එවන්න උදව් කරන්නම් කියලා රයිට් හරි ජන ක්‍රීඩා වර්ග කලාවේ ප්‍රධාන කාණ්ඩ හරි එහෙනම් දරුවනේ ජන ක්‍රීඩා ප්‍රධාන වශයෙන්ම කාණ්ඩ කරන්නේ කොටස් දෙකකට ඒ තමයි මොකද්ද ජන ක්‍රීඩා වර්ගීකරණය කරන ප්‍රධාන ආකාර දෙක වෙන්නේ ඔය ආකාර දෙක තමයි ජන ක්‍රීඩා වර්ගීකරණය කරන්නේ ඊට අමතරව ජන ක්‍රීඩා වර්ගීකරණය කරන ගොඩාක් ආකාර තියෙනවා නමුත් ප්‍රධාන ආකාර දෙකයි තියෙන්නේ ඒකේ එකක් තමයි මොකක්ද දන්නවද කවුරු හරි එලිමහන් ජන ක්‍රීඩා ඒ කියන්නේ එලිමහනේ කරන ක්‍රීඩා පුතේ එලිමහන් ජන ක්‍රීඩා ඔන්න එක එලිමහන් ජන ක්‍රීඩා ගෘහස්ත ජන ක්‍රීඩා එලිමහන් ජන ක්‍රීඩා අනිත් එක තමයි පුතේ මොකද්ද එලිමහන් ජන ක්‍රීඩා අනිත් එක ජන ක්‍රීඩා ගෘහස්ත ජන ක්‍රීඩා ගෘහස්ත ජන ක්‍රීඩා ගෘහස්ත ජන ක්‍රීඩා ගෘහස්ත ජන ක්‍රීඩා එලිමහන් ජන ක්‍රීඩා ඊළඟට දරුවනේ ගෘහස්ත ජන ක්‍රීඩා රයිට් එලිමහන් ජන ක්‍රීඩා ඊළඟට ගෘහස්ත ජන ක්‍රීඩා රයිට් එහෙනම් අද අපි යමු අපි මුලින් ඉඳන් කතා කරපු දේවල් ගැන බලමු ගිහිල්ලා එකපාරක් සාරාංශයක් අරගෙන අද අපි මෙතනින් වැඩේ නවත්තමු මම හිතනවා අද හැමෝම වෙනදාට වඩා සතුටු වෙන්න ඇති කියලා පාඩමත් එක්ක ජන කවි කියලා අහලා විස්තර අහපු හින්දා හරි right එහෙනම් අපි උඩට ගිහිල්ලා බලාගෙන ඉමු මම ඒක ලියන්න ඇති කියලා මම හිතනවා එලිමහන් ජන ක්‍රීඩා සහ ගෘහස්ත ජන ක්‍රීඩා අපි පුතේ කතා කරේ ජන ක්‍රීඩා පිළිබඳව ජන ක්‍රීඩා කියන්නේ මිනිස්සාගේ වින්දනය එහෙම නැත්නම් විනෝදයේ පිණිස නිර්මාණය වූ මිනිසා අතරින්ම නිර්මාණය වෙලා තියෙන මේවා වෙන කවුරුත් කරපුවා නෙමෙයි ක්‍රීඩා වලට අපි කියවත් ජන ක්‍රීඩා කියලා ඔව් වින්දනය විනෝදය highlight කරගන්න ඕනද පුතේ එහෙම කරොත් හොඳයි නේද හරි මේ PDF කරලා group එකට දානවද සර් මට අද ගන්න බැරි වුණා මේ අද දවසම current එක නැහැ පුතේ මම මේක හැදුවොත් එහෙම හරි පුළුවන් මේ හරි කෙටුවන්නේ නැහැ හරි හා ළඟට ජන ක්‍රීඩා නිර්මාණය වීම සඳහා බලපා ඇති සාද හැබැයි ඊට වැඩිය හරි ඒක එච්චර නම් පුතේ group එකට දාන්න තරම් සුදුසු නැහැ නේද අකුරු එහෙම කැද්දා ඉන්නේ ඊට වැඩිය මෙහෙම වැඩක් කරමු අපි ලස්සනට ලියාගත්ත කෙනෙක් මට ඒ වගේ ලස්සනට ලියපු කෙනෙක් එක්කෙනෙක් දෙන්නේ මම දාන්නම් group එකට ඊට පස්සේ එහෙම කරමු නේද
හරි එහෙම වැඩක් කරමු දරුවෝ ඈ හරි හොඳයි හා ලස්සනට ලියාගත්ත කෙනෙක් මට දාන්න ලස්සන මුතුන් අකුරු කියන කෙනෙක් දාන්න හරි ඊළඟට දරුවනේ ජන ක්‍රීඩා නිර්මාණය සඳහා බලපෑති සාධක වර්ග අපි හතරක් කතා කරා ඒ තමයි එකක් ආගමික පසුබිම අපි ආගමානුකූල පැත්තෙන් අර මොන ආගම් මත පදනම් වෙලා තියෙනවා කියලා කතා කරා ඊළඟට සමාජ පසුබිම එක එක සමාජ ස්තර තියෙනවා ඒ කියන්නේ සමාජ කොටස් ඉන්නවා සගින අම්මරේ මොකද්ද ඒ අනුව කතා කරා රයිට් ගෲප් එකේ තියෙන දරුවා රයිට් ඊළඟට සංස්කෘතික පසුබිම සංස්කෘතික පසුබිම කියන්නේ අපි ඒකත් කතා කරා සංස්කෘතියත් එක්ක බැඳිච්ච ජන ක්‍රීඩා ආර්ථික පසුබිම කතා කරා දැන් අපි ගොය ගොයම් ආගේ දේවල් නේද එක්කලා ගොයම් කවි අනේ වගේ ජන ක්‍රීඩා සංස්කෘතික ජන ක්‍රීඩා නිර්මාණය වෙලා ඇති කියලා අපි කිව්වා ඊට පස්සේ ජන ක්‍රීඩා වල අවශ්‍යතාවයට ජාති කාලයේ වැඩි වීමට ජාතික දේ අගය කරන්න ආරක්ෂා කරන්නට හැඟීම් දැනවීම වින්දනයක් ලැබීම මම කිව්වා රයිට් හරි ඊට පස්සේ ජන ක්‍රීඩා වල දැකිය හැකි ලක්ෂණ 10ක් විතර අපි කතා කරා මෙන්න මේ දේවල් මම කිව්වා නැවත නැතාවක් ආය කතා කරන්න ඕනි නෑ ගන්න පුළුවන් පුතේ චුට්ටක් බලන්න හරි ගිහලා බලන්න පුළුවන් වෙයි ඈ රයිට් හරි එහෙනම් ඔය අපි ජන ක්‍රීඩා ගැන කතා කරා එන ලබන සතියේදී මම පුතාලට ගොඩක් කලින් දාන්නම් පේපර් එක පේපර් එකට උත්තර ලියන්න අපි ඊළඟ සතියේ පේපර් එක සාකච්ඡා කරමු ඊළඟ දවසේ එනකම් එහෙනම් දැන් මෙතනින් හරි එහෙනම් මම මෙතනින් ක්ලාස් එක නවත්වන්නම් Thank you, sir. Welcome. Thank you, sir.